channel එකට වෙනද වගේම අදත් හැමෝම ආදරෙන් පිළිගන්න. ඉතින් අදත් ඔයාලට වටින වීඩියෝ එකක් අරගෙන ආවේ. අද කතා කරන්න හැදුවේ capcut app එකේ අලුත්ම template එකක් මේ දවස්වල TikTok එකේ trending යනවා. අන්න ඒ template එක දාගෙන කොහොමද TikTok එකට අපේ වීඩියෝ එකක් කොහොමද අප්ලෝඩ් කරන්න කියලා මෙන්න මේ වීඩියෝ එකෙන් කියා දෙන්න හදන්නේ. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න. ඒ වගේම ඔයාලගේ TikTok account එකේ වීඩියෝ එක trending කරගන්න නම් මෙන්න මේ template එක යොදා ගන්න. ඒ වගේම ඒක කොහොමද කරන්න කියලා මේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න. ඉතින් එහෙනම් channel එක subscribe කරලා නැත්නම් දැන්ම channel එක subscribe කරන්න. ඒ වගේම like එකක් comment එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් වැඩි කතා බහ නැතුව අපි යමු වීඩියෝ එකට කොහොමද මේ template එක add කරන්න කියලා වීඩියෝ එකට. ඉස්සෙල්ලා capcut app එක ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. ඒ ගැන දන්නේ නැත්නම් මගේ YouTube channel එකේ තියෙනවා capcut ගැන සම්පූර්ණ විස්තර. ඒක බලන්න. ඒක බලලා ඒ වගේම නැත්නම් ඔයගොල්ලෝ මේ capcut app එක ඉන්ස්ටෝල් කරගන්න ඉස්සෙල්ලම ඊට පස්සේ අපිට තියෙන්නේ මේ Google Chrome එකෙන් හරි Google එකේ හරි අපිට type කරන්න ඕන latest new trend capcut template 2024 කියලා. ඊට පස්සේ අපි ඒක type කරලා search කරන්න. නැත්නම් මම මේක link එක description එකේ දාන්නම්. ඊට පස්සේ ඔයගොල්ලෝට මෙන්න මේ විදිහට මේ capcut templates latest new trend capcut templates 2024 කියලා පොඩි වීඩියෝ එකකුත් එක්ක මෙන්න මේ link එක එනවා. මෙන්න මේ link එක එක සැරයක් touch කරන්න. ටච් කරගත්තට පස්සේ අපිට ඒගොල්ලොන්ගේ සයිට් එකට අරගෙන යනවා. ඊට පස්සේ මේකේ තියෙනවා මේ වෙනකන් අලුතෙන් ආපු trending වෙන template. ඒ වගේම දැන් මේ දවස්වල trending වෙන template එක තමයි මේ කච්චිසේරා trending capcut template කියන එක. ඉතින් මෙන්න මේක මම එක සැරයක් මේ විදිහට මේක උඩ ටච් කරනවා. ටච් කරගත්තට පස්සේ අපිට මෙන්න මේ විදිහට page එකකට අරගෙන යනවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මේක මේ විදිහට පහළට යන්න. පහළට ගියහම මෙන්න මේ වීඩියෝ එකත් එක්ක තියෙන template එක පහළින් තියෙනවා use template in capcut කියලා. ඉතින් ඕගොල්ලන්ට කරන්න තියෙන මෙන්න මේ use template in capcut කියන එක සැරයට ටච් කරගන්න. මේ link එකෙන් එතකොට open වෙන්නේ අපි capcut එක install කරලා තියෙනම් ඒ app එක හරහා තමයි මේ template එක open වෙන්නේ. එතකොට මෙන්න මේ විදිහට open වුණාම ඔයගොල්ලන්ට මෙන්න මේ වීඩියෝ එකේ තියෙන විදිහට තමයි ඔයගොල්ලන්ගේ ෆොටෝ එකක් ඒ වගේම වීඩියෝ එකක් හරි ගස්ස ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ගේ TikTok එකේ වීඩියෝ එකක් මේ දවස්වල trending යවා ගන්න නම් මේ template එක පොඩ්ඩක් use කරලා බලන්න. ඔයගොල්ලන්ගේ වීඩියෝ එකට like comment එකක් වැඩි වෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ කරන්න තියෙන්නේ මේ use template කියන එක සැරයක් touch කරන්න. touch කරගත්තට පස්සේ gallery එකට අරගෙන යනවා. gallery එකට ගියාම අපේ phone එකේ තියෙන වීඩියෝ එකක්ද ෆොටෝ එකක්ද select කරලා අපිට පුළුවන් අර වීඩියෝ එක විදිහට හදාගන්න. ඉතින් මම මේකේ ෆොටෝ එකක් select කරගන්නවා මෙන්න මේ විදිහට. select කරගෙන next එක දෙනවා. ඊට පස්සේ මේ capcut app එක open වෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට පුළුවන් මේ අපි add කරගත්ත ෆොටෝ එක මොන විදිහටද මේකේ මේ template එක දාගත්තාම අපිට පේන්නේ කියලා මෙන්න මේ විදිහට template එක use කරලා අපේ ෆොටෝ එක ලස්සනට edit එකක් හදාගන්න පුළුවන්. ඉතින් මේකෙදී අපිට පුළුවන් ඕනම සින්දුවක් music එකක් මෙතනට add කරන්න. ඉතින් මෙන්න මේ විදිහට මම මේ මෙතන audio කියන එක සැරයක් touch කරනවා. touch කරගත්තට පස්සේ මෙතනින් අපිට CapCut app එකේම දීලා තියෙනවා සින්දු ටිකක් recommend කරලා දාගන්න පුළුවන් ඕනනම් හැකියාව තියෙනවා. නැත්නම් පුළුවන් මේ add sound කියන තැනට ගිහිල්ලා CapCut app එකේ තියෙන වෙනම music ටිකකුයි නැත්නම් අපේ phone එකේ තියෙන සින්දු මියුසික් මොන හරි ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඊට පස්සේ අපි අවශ්‍ය කරන සින්දුව සිලෙක්ට් කරලා ඉවරලා මෙන්න මේ export කියන එක සැරයක් touch කරන්න. අපි මොන හරි වීඩියෝ එකක් edit කරාම ඒකේ edit කරන software එකේ අපි ගොඩක් වෙලාට watermark එක අයින් කරනවා. ඉතින් මේකෙදිත් ඒක කරන්න පුළුවන් මේ app එකේ තියෙන විශේෂම කාර්යය එක මේ CapCut app එක CapCut කියන logo එක අයින් කරන්න. ඉතින් මෙතන තියෙන මේ export without watermark කියන ඉතින් watermark එක නැතුව අපිට export කරන්න පුළුවන්. නැත්නම් export එක දුන්නාම watermark එකත් එක්ක අපේ phone එකට save වෙනවා. ඉතින් අපි ඒක කරන්න ඕන මේ export without watermark එක සැරයක් touch කරන්න. ඊට පස්සේ මේ විදිහට export in වෙනවා. export වෙලා අපේ phone එකට save වෙනවා. ඉතින් මේ විදිහට තමයි මේ TikTok එකේ මේ දවස්වල trending යන template එකට අපේ වීඩියෝ එකක් ෆොටෝ එකක් add කරගන්න. ඉතින් ඕගොල්ලොත් මේ විදිහට කරලා බලන්න. කරලා බලන් පස්සේ ඕගොල්ලොන්ට මේක link වෙලා තියෙනවා නම් TikTok එකේ අපිට TikTok එක හරහාම open වෙනවා. නැත්නම් මෙතනින්ම අපිට පුළුවන් Instagram එකට ඒ වගේම WhatsApp එකට Facebook එකට අපිට මෙතනින්ම පුළුවන් share කරලා දාන්න. ඉතින් TikTok එක මේ දවස්වල මේ වීඩියෝ එකක් හදලා දාන්න ගොඩක් වෙලාට like comment වැටෙන්න පුළුවන්. එතන මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා channel එක subscribe කරලා නැත්නම් දැම්ම channel එක subscribe කරන්න. ඒ වගේම bell button එකත් click කරලා all button එකත් click කරන්න අමතක කරන්න එපා. ඒ වගේම like එකක් comment එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකකින් ඉස්සරහදී හමු වෙමු. ඔයගොල්ලෝ හැමෝටම ජයෙන් ජයම වේවා.